මම චින්තක රාජපක්ෂ මෙහෙයුම්කරු ඉඩම්මා කුෂිකාර ප්‍රේසංස්කරණ ව්‍යාපාරේ අප මේ මාධ්‍ය සාකච්ඡාවට සම්බන්ධ වෙන්නේ මේ වෙලාවේ අපි දන්නවා දිවාකර සහෝදරයා නියෝජනය කරන රක්ෂණ පොදු සේවක සංගමයේ විදියට පහුගිය කාල වකවානුවේ ඔහු අපි විසින් ගෙන ආපු මේ රටේ විශේෂයෙන්ම ගොවි ජනතාවගේ තමන්ගේ ඉඩම් වල්සපගල ගොවීන්ගේ ඉඩම් සහ ඔවුන්ගේ අයිතිවාසිකම් දිනා ගැනීම සටනේදී එවැගේම මේ රටේ බීජ පනත් ගෙනල්ලා මේ රටේ බීජ අයිතිය අවුස්ස කරන්නගත් උත්සාහයන් වලදී මේ රටේ ඉඩම් කුණු කොල්ලෙට ගොවීන්ගෙන් පැහැරගෙන සමාගම් වලට විකුණා දැමීම සඳහා දරපු උත්සාහයන් වලදී කේසර විශේෂ දිවාකර සහෝදරයා අපිත් සමග පොදු සටන ඇතුලේ හිටගත්තා. එනිසා අපිට අයිතියක් තියෙනවා මේ වෙලාවේ දිවාකර සහෝදරයා නියෝජනය කරන රක්ෂණ සමාගමට එරෙහිව නැත්නම් රක්ෂණ සමාගම විකුණා දැමීමට එරෙහිව දිවාකර සහෝදරයා ගෙන යන සටනට සම්පූර්ණ සහයෝගයක් දෙනවා වගේම ඉතාම අත්නොමතිකව සහ ඉතාම පැහැදිලි සේවකයන් දඩයන් කිරීමේ සේවකයන් යම්කිසි විදිහකට මින් එහාට ගිහිල්ලා මේ සේවකයන් ඝාතනය කිරීමට උවත් මේ ආණ්ඩුව දරන උත්සාහයේ කොටසක් විදිහට තියෙන මේ ක්‍රියාවලිය නැත්තම් මේ ගත තීරණය ආපසු හැරිය යුතුයි කියන තැනක අපි ඉන්නවා. අයියේ අයියේ අයියෝ අම්මා රට ගිහින් ආවා විතරයි කාර් එකකුත් අරගෙන එන්න ලොකලේකට අලුතෙන්මනේ ඔව් පර්මිට් එකක් හම්බුණානේ ඈ ඒ කොහොමද මම රටේදී සල්ලි යුවේ බැංකුවටනේ මං කිව්වනේ උණ්ඩියල් සල්ලි එවන්න එපා කියලා උණ්ඩියල් හරහා රට සල්ලි නොයවා නීත්‍යානුකූලව රට සල්ලි එවන ඔබට ඉලෙක්ට්‍රික් වාහනයක් ගෙන්වීමට බලපත්‍රයක් අඩු පොලියට නිවාස ණයක් විශ්‍රාම වැටුපක් ඇතුළු වාසි ගොඩක් ඔබ වෙනුවෙන් විදේශ සේවා නියුක්ති කාර්යංශයේ පණවිඩයක්